සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ඔයගොල්ලෝ හැමෝටම. ඔයාලා එකතු වෙලා ඉන්නේ HR Cell YouTube channel එක සමග. ඉතින් මං අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ ඉතාම වටිනා කියන නිවසක් ගම්පහ යක්කල ප්‍රදේශයෙන්. ඉතින් ඔයාලා මගේ HR Cell YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. මොකද මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලොන්ගෙත් මොනවා හරි ඉඩම් ගෙවල් තිබෙනවා නම් මට පහළ WhatsApp number එක තියෙනවා, මැසේජ් එකක් දාන්න. ඔයාලගේ නිවස ඉඩම නොමිලේ මේ විදිහට පළ කරලා දෙනවා. ඉතින් ඉතාම වටිනා කියලා මම අදහස් කරේ මේ නිවස ඇත්තටම වටිනවා. මේගොල්ලෝ විදේශගත වෙන නිසා තමයි ඉක්මනින් විකුණන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. මේක පිහිටලා තියෙන්නේ ගම්පහ යක්කල පාරේ. පර්චේස් 10ක් තියෙනවා සම්පූර්ණ භූමි ප්‍රමාණය. ඉතින් ඒ වගේම කාමර 4යි, ඒ වගේම කාමර දෙකක් AC, කාමර දෙකක් තියෙනවා AC, air condition කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම ලස්සන පැන්ට්‍රි කබඩ්, ටීවී ලොප් දෙක, නාන කාමර දෙකයි, ගබඩා කාමර එකකුත් තියෙනවා. ඒ වගේම අමතරව දරලිපකුත් තියෙනවා. රූෆ් ටොප් එකද සහිතයි. බැල්කනි තුනක් තියෙනවා. ඒ වගේම රෝලර් ගේට්, විකට් ගේට්, සම්පූර්ණ ටයිල් ෆිනිෂින් වහල. ඉතින් ඒ වගේම අඩි 20 මාර්ගය. ඉතින් ඒ වගේම සියලුම ලිවි කියවිලි සහිතයි. පිරිසිදු ඔප්පු, ප්ලෑන් මේ හැම දෙයක්ම සම්පූර්ණයි. ඉතින් ඒ වගේම තමයි වාහන තුනක් නවත්තන්න පුළුවන්. ජල නල පහසුකම තියෙනවා, වෝටර් බෝඩ් ලයින් එක තියෙන්නේ. ඉතින් ඒ වගේම ලස්සන මල් පැලත් එක්ක සියලුම පාසල් පේන මානයෙන් අංග සම්පූර්ණයි. ඉතින් සියලුම පහසුකම් වලින් යුක්තයි. ඔයගොල්ලෝ දන්නවා ඇති ගම්පහ යක්කල කියලා කියන්නේ ඉතාමත්ම සියලු පහසුකම් වලින් යුක්ත වටපිටාවක් තියෙන ප්‍රදේශයක්. ඉතින් ඒ වගේම මෙම තෙමහල් නිවස බඩු මුට්ටු සමගම තමයි මේගොල්ලෝ විකුණන්න තීරණය කරලා තියෙන්නේ. ඉතින් මේකට හේතුව තමයි මේගොල්ලෝ මම මුලින් සඳහන් කරා වගේ හදිසි විදේශගත වීමක් නිසා. ඉතින් යක්කලට කිලෝමීටර් 1යි, ගම්පහට තියෙන කිලෝමීටර් 2යි. ගම්පහ යක්කල පාරට තියෙන්නේ මීටර් 400යි. ඉතින් මේ ඔක්කොමත් එක්කලා මේක දෙකෝටි අනූපන් ලක්ෂයකට තමයි විකුණන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මේ ටෙලිෆෝන් නම්බර වලට කතා කරලා විස්තර දැනගන්න. ඉතින් නෝමල් කෝල් වලට ගන්න පුළුවන් බිංදුවයි හැත්තෑ හතයි තුන්සීයයි නවසිය තිස් එක හය. බිංදුවයි හැත්තෑ හතයි තුන්සීයයි අනූතුනයි දාසය. මේ කියන නම්බරයට කතා කරලා ඔයාලට විස්තර දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තව වීඩියෝස් ළඟට නිවස සම්බන්ධව තව විස්තර අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාලා කතා කරලා විස්තර දැනගන්න. WhatsApp number එක තමයි බිංදුවයි හැත්තෑවයි විසිතුනයි හැත්තෑහතයි පන්සිය තිස්තුන, බිංදුවයි හැත්තෑවයි විසිතුනයි හැත්තෑහතයි පන්සිය තිස්තුන. ඉතින් මේ නම්බරයට කතා කරලා ඔයාලට විස්තර දැනගන්න පුළුවන්කම තියෙනවා. හරි, අපි බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. හරි, ඔයාලට පේනවා ඇති මේ තියෙන නිවස නවීන පන්නයට සකස් කරපු නිවස. ඉතින් සියලුම පහසුකම් වලින් යුක්තයි. ඔයාලට මේ පේන්නේ. ඉතින් තව නම් ඔයාලට මේක ගිහිල්ලා වුණත් පරීක්ෂා කරලා බලන්න පුළුවන්. සියලුම පහසුකම් වලින් යුක්තයි. මේ සියලුම බඩුත් එක්කන් තමයි මේ මුදල කියලා තියෙන්නේ. කෝටි තුනකට ආසන්නයි. ඒ කියන්නේ ලක්ෂ දෙකයි, දෙසීයයි, ලක්ෂ දෙසිය අනූපහක් වෙනවා. කෝටි දෙකයි ලක්ෂ අනූපහක් වෙනවා. ඉතින් තව ඔයාලට මේක ගිහිල්ලා කතා කරලා තව ටිකක් මුදල අඩු කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ලස්සනට නිවස සකස් කරලා තියෙනවද කියලා. ඉතින් බිස්නස් එකක් සඳහා සාදපු නිවසක් නෙමෙයි, පදිංචියට සාදපු නිවසක්. ඉතින් හදිසියේ විදේශගත වෙන නිසා තමයි මේ කියන මුදලට විකිණෙන්නේ. ඉතින් ඉතාමත්ම අලංකාරමත්. ඉතින් ඒවා වටපිටාවේ කිසිදු බාධාවක් නැහැ. ඉතින් ඔයාලට ජීවත් වෙන්න පුළුවන් හොඳ නිවසක් තමයි මේ නිවස. ඉතින් මේ තියෙන්නේ ඇතුළත. ඉතින් වාහන තුනක් වගේ නවත්තන්න පුළුවන් විදිහට භූමි ප්‍රමාණය බොහොම ලස්සනට මැනේජ් කරලා නිවස සාදලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් තව ටිකක් විස්තර දැනගන්න ටෙලිෆෝන් නම්බර් වලට කතා කරලා, ඉතින් ඒ වගේම තව වීඩියෝස් ගෙන්නගෙන ඔයාලට පුළුවන් නිවසේ මිල සම්බන්ධව තීරණය කරන්න. ඉතින් ඔයාලා මගේ HRC YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න අනිවාර්යෙන්ම. ඉතින් ඒ වගේම ඔයගොල්ලොන්ගෙත් ඉඩකඩම් තියෙනවා නම් මට WhatsApp මාර්ගයෙන් යොමු කරන්න.. ඉතින් ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා..